ඇයි මගේ ආදරණීය පවලිනාක්ක පවලිනාක්කගේ ලස්සන රූපේ දිහා නොබල මං ඉන්නේ කොහොමද නෑ නෑ මං දන්නවා ප්‍රේමදාසගේ හිත තියෙන අනිත් තැන කොහෙද පවලිනාක්ක ඇයි කීප දුක් වර්ණාකලේ ළමා තනියගේ රූපේ අනිම රූපය අනේ මට හැමදාම ළමා තනියගේ රූපේ දිහා බල බල ඉන්නේ නැත්තම් මොකද්ද බබලනාක්කේ ඔය ඒක ළමා තනියගේ සාය පොඩි ගිනින් ඉන්නපා කොහෙද නෝක දිය බෑ බෑ මට බලවෙන් යන්න උනත් ළමා තනියගේ මතක් වෙන්න දෙයක් තියෙන්න එපායේ මොකද්ද ප්‍රේමදාස දැන් කී දෙනෙකුට ආදරය කරවද මම මේ ලෝකේ හැම ලස්සන කෙනෙකුටම ආදරය කරනවා ආදරේ ආදරේ ඔන්න අහන්න මං ආදරේ ගැන හදාපු ලස්සන කවියක් ආදර මීවද කවුද ළමා තනියද මේ මුදල්තුමා වගේ අයියෝ පබලනාක්ක මං කොයිද හැංගෙන්නේ ඔය පුටුව පිටපස්සේ හැංගියා බලාගෙන මුදල්තුමා මොතන ඉඳගන්නේ පබලනාක්ක මුදල්තුමා මොකටද මේ ඉන්නේ ආයේ හරස් ප්‍රශ්න අහන්නේ කිය පබලිනා කවුරුවත් එහෙම නැහැ නේද මේ පැත්ත වෙන? පේන තැනක නෑ මුදලිතුමා. ඔන්න පබලිනා මං ජාසොන්ට හොඳ රස්සාවක් දෙන්න යව. ඇත්තටම මුදලිතුමා? ඔව්. මගේ උඩහ වතු වල කොන්දස්තර වැඩි. අනේ කොච්චර එකක්ද? හරි සනීප පළාත. මං ඕක ගැන කල්පනා කරලමයි ඒක ලෑස්ති කළේ. අනේ වාසනාවන්. මටත් කවද ලැබෙන එකක්ද ඔයාගේ සනීප පළාතකට යන්න. නෑ පබලිනා. ජාසොන් විතරයි නේ එහෙ යවෙන්නේ. පබලිනා මෙහෙ නේ ඉන්න වෙන්නේ. මං දුන්නේ ඉඩමේ. ඇත්තද? මං හිතුව මටත් යන්න වේවි කියලා. පබලිනා මගේ ඇස් දෙක නොපෙනී යන්න දෙන්නේ කොහොමද? පබලිනා නැද්ද මං ජීවත් වෙන්නේ කොහොමද? අනේ මුදල්තුමා මට ඔය තේරෙන්නේ නැහැ. ඇයි ලියන මහත්තයා කිව්වේ නැද්ද? පබලිනාට මං කොයිතරම් ආදරේද කියලා. අනේ මුදල්තුමා ඌ මෙතන කියන්නේ හොඳද? කවුරු හරි ආගෙන හිටු. ඒක තමයි මාත් කියන්නේ. ඇයි ලියන මහත්තයා කිව්වේ නැද්ද? මොකද්ද? පබලිනාට මගේ හිතේ තියෙන ආදරේ කියන්න රෑ මල්වත් ඉදි හම්බෙන්න කියලා. අයියෝ මුදල්තුමා මටව කවුරුත් කිව්වේ නැහැ. එහෙනම් මම්ම කියන්නද? අනේ පබලිනා මල්වත්තේ අසෝක ගහ මුල ඉඳගෙන තරු එළියෙන් උඹේ මූණ දිහා බලනකල් මට කිසිම ඉවසීමක් නැහැ. උඹ ගැන මට නිතර දෙවේලේ සිහි වෙනවා. ඉබේම කවි කියවෙනවා. මේ අහපන්. පිළිදෙලෙන ලප නැති පුන් සඳසෙ මගේ හදෙහි නුඹේරුවමයි වාසේ බිලේ කුමුදු සඳ රැස් පුබුදනසේ හදේ සතුට සපුරයි නුඹ පහසේ හදේ සතුට සපුරයි නුඹ පහසේ මෙවන් අසනුගරු මුදලි තුමනි සඳ විනම් පගේරුව ලප නැති පුන් සඳ එවන් සඳක සිරි රකිනු මිසක පුද එවන් සඳට ලප දෙන්නේ කුමටද එවන්
Pabulu veledo